විශ්වාසන් ගණනක් අපදුට සිහිනේ සැබෑ කරන්නට මිනිසෙක් නෙනවා සුවහස් නදවත් ගැහෙන රාවේ අසා සිටින්නට මිනිසෙක් ජාතික ජනබල වේගයේ ජනාධිපති අපේක්ෂක අනුර කුමාර් දිසානායක මහතාගේ ජය තහවුරු කෙරෙන ජනහමුවක් කළුතර දී පැවැත්තුණා. ජාතික ජනබල වේගයේ ප්‍රාදේශීය නායකයින් ඇතුළු පිරිසක් ඊට එක්ව සිටියා. අනුන්ගේ වරදින් අපි දුප්පතුන් විදිහට මේ ලෝකයෙන් සමුගෙන යනවා නම් එතන අපි නිවැරදි කරගන්න ඕන වරදක් තියෙනවා. ඒ නිසා ඉතිහාසයේ කතිර ගහලා අපි අනාගතය ගැන නොහිතා නිකන් ගහන්නම් වාලේ කතිරයක් ගහලා මේ රටේ පාලකයන්ව බලයට ගෙනැල්ලා ඒ අයගෙන් හෙම්බත් වෙච්ච ජාතියක් විදිහට අපි දැන් ගිලිල යන බෝට්ටුවක එක පොකුරට එකතු වෙලා ඉන්නවා අපේ ජීවිතේ බේරගන්න කියලා. මුළු රටේම ජීවිත එකම එක දෑතක් මත විශ්වාසයෙන් තබන්න පුළුවන් මොහොතක් උදා වෙලා තියෙනවා. ඉතින් අපි ඒ අන්තිම අවස්ථාව අතාරින්න ඕනේද? නෑ සහෝදරයා, අපි මේ අන්තිම අවස්ථාව අතාරින්න ඕනේ නෑ. ඒ නිසා මේ රටේ දෙකෝටි 20 ලක්ෂයක ජනතාවකගේ ඒ අනාගතය තීරණය කරන ඒ උදාර නායකත්වයට, ඒ නිර්මාණශීලී නායකත්වයට, ඒ දුක හඳුනන දුකත් එක්ක ජීවත් වෙලා දුකෙන් මිදෙන්න පුළුවන් මාර්ගය හොයන්න දන්න නායකත්වයට අපි මේ රට බාර දෙමු. අනුර සහෝදරයා, අපි ඔබව ජනාධිපති පුටුවේ ඉන්දනවාමයි. මේ හැම දෙනාම එකතු වෙලා බලාපොරොත්තු වෙන්නේ රටේ බරපතල පරිවර්තනයක්. අදේ පිළිබඳ රට ලොකු අපේක්ෂාවක් තියෙනවා. 21 වෙනිදේ අවස්ථාව උදා වෙනවා. ඒ බලාපොරොත්තු සාගත දෑස් තමයි අපි ඉස්සරහා තියෙන්නේ. මේ රටේ ජනතාව ජාතික ජනබල වේගයේ ප්‍රමුඛ මහජන ව්‍යාපාරයේ කෙරෙහි තබන ලද විශ්වාසය ඔබ හිතනට වඩා ආරක්ෂා කරන්න අපි හැම දෙනාම බැඳෙන වෙයි කියන එක අපි සාධිත කරනවා. දැන් ඡන්දේ ප්‍රචාර කටයුතු අවසන් වෙන තව පැය කීපයයි. කාටවත් මතකයිද සජි ප්‍රේමදාසගේ මේ මැතිවරණයේ තේමා පාඩේ මොකද්ද කියලා? අනුර කුමාර් සානායකට බය වෙන එක සාධාරණයි සජිත්. ඒ නිසානේ අර මැයි මාසේ විවාදයෙන් පැනලා ගියේ. අපි දින දුන්න මිනිහට අපි ගිහිල්ලා අර ස්වාධීන රූපවාහිනියද විවාදයෙන් අපි ලෑස්ති වෙලා ගියා. එයා ආවේ නැහැ. 21න් පස්සේ මාස 4ක් යනකම් හොයාගන්නත් නැහැ ওই සජි ප්‍රේමදාසව. මේ සිද්ධ වෙන්නේ යන්නේ 21 වෙනිදා. හුදු නායකයෙක් වෙනුවට නායකයෙක් ගැනීමක් නෙවෙයි. හුදු ආණ්ඩුවක් වෙනුවට ආණ්ඩුවක් ගැනීමක් නෙවෙයි මේ සිද්ධ වෙන්නේ යන්නේ. මේ සිද්ධ වෙන්නේ යන්නේ සියවස් ගණනක් අපදුතු සිහිනේ. මේ රට මේට වඩා හොඳ රටක් බවට පරිවර්තනය කිරීමේ යුග පරිවර්තනය තමයි සැප්තැම්බර් මාසේ 21 වෙනිදා පටන් ගන්නේ. මේ රට මුළුමනින්ම කණපිට හරවන්න ඕන. මේක විනාශ වුණු රටක්, කඩා වැටුණු රටක්. ඒ නිසා මේ රට නැවත අපි පොහොසත් රාජ්‍යයක් බවට පත් කිරීම සඳහා අවශ්‍ය වෙන සැලසුම් වැඩපිළිවෙළක තමයි අපි මේ බලය ඉල්ලන්නේ. ජාතික ජනබල වේගයේ ආණ්ඩුවක් ආපුවාම රනිල් වික්‍රමසිංහ කියනවා ගෑස් නැති වෙයි. ඒ කියන්නේ රනිල් වික්‍රමසිංහ ගෑස් ලිඳි අයිතිකාරයද? ඊට පස්සේ රනිල් වික්‍රමසිංහ කියන අපි බලයට ආපුවාම තෙල් නැතු වෙයි. රනිල් වික්‍රමසිංහ කියන අරාබියේ සුල්තාන්ද? තෙල් නැතු වෙයන්. මතක තියාගන්න, ජාතික ජනබල වේගය ජනතාවට අවශ්‍ය අත්‍යවශ්‍ය භාණ්ඩ අඛණ්ඩවත් සාධාරණ මිලකටත් ගුණාත්මකවත් ලබා දීමේ වගකීමත් එක්ක තමයි ජාතික ජනබල වේගයේ ආණ්ඩුවක් හදන්නේ. 2024 සැප්තැම්බර් මාසේ 21 වෙනිදා ඡන්දේ දුන්නේ මාලිමාවට කියලා කෑ ගහලා කියන්න පුළුවන් විදිහේ වගකීම අපි ඉටු කරනවා. ඔබ සහ අපි අතර තියෙන සම්මුතිය එක. ඔබ අප කරේ විශ්වාසය තමනවා. ඔබ අප කරේ බලාපොරොත්තු තමනවා. අපි ඔබ අප කරේ තමන බලාපොරොත්තුව විශ්වාසය බිඳකින්වත් හානි වෙන්නට නොදී අපිට ඡන්දේ නොදුන් ජනතාවගේද විශ්වාසය දිනා ගනිමින් අපි අලුත් පාලනයක් මේ රටේ ස්ථාපිත කරලා ඉදිරියට ගෙන යනවා. අන්න ඒ කාර්ය වෙනුවෙන් මේ සැප්තැම්බර් මාසේ 21 වෙනිදා අපි මේ හැරවුමේ තීන්දුව ගමු. සියවස් ගණනක් අපදුටු සීනේ.